ඔබට සෑම විටම ආරක්ෂා සම්පත්තිය උදා කර ගැනීම සඳහා උදේ හවස භාවිතා කළ යුතු ආරක්ෂක ගාථා දොටු ගැමුණු රජතුමන් නිතර භාවිතා කළ ආරක්ෂක ගාථා එවැගේම රත්නමාලි බන්ධන ගාථා මෙහි තුල අඩංගු වෙනවා. ඒ ශ්‍රවණය කිරීම තුළින් ඔබගේ සියලු ආරක්ෂාව ආශිර්වාදයේ රැකවරණය ලැබේවා. ඔබගේ සියලු බලාපොරොත්තුන් උදා සාර්ථක කර ගැනීම සඳහා විශිෂ්ට ප්‍රතිඵල ලබා ගැනීම සඳහා සියලු යහපත් වැඩ කටයුතු සාර්ථක කර ගැනීම සඳහා හේතු වාසනා වේවා යන අදිෂ්ඨානයතු ශ්‍රවණය කරා. බුද්ධං සුද්ධ ගුණාකරං දස බලං දේවාති දේවං ජිනං ධම්මං තේන සුදේසිතං භවනුතං දුක්ඛාපහං නිම්මලං සංඝං චාපි නිරංගනං මුනිසුතං වන්දාමහං මුන්දනා බුද්ධෝ ධම්ම ගනෝ තථාගත වරෝ පාලෙන්තු තේ මං සතා පඨවී බල සුන්දරී සබ්බඤ්ඤු බෝධි මණ්ඩලං අසංඛේයං මාරසේනං ජයෝ ජයතු මංගලං කකු සන්ධෝකෝනා ගමනෝ කස්සපෝගෝත මෝමුණී මෙත්තේයෝ පංච බුද්ධාතේ සීසේමේ සෙන්තු සම්භදා ඒතේ සං ආනු භාවේන යක්ඛාදීවා මහිද්දිඛා තේ සම්බේ සුඛිතා හුන්තු මම මිත්තා සහායකා සම්බුද්ධේ අට්ඨවී සංච ද්වාදසංච සහස්සකං පංච සත සහස්සානි නමාමි සිරසාහං තේසං ධම්මංච සංගංච සම්භේ පච්චේක සම්බුද්ධේ බෝධිරාජේච සම්භේ සං සාදරේන නමාමහං නමස්කාරේනු භාවේන සබ්බේ භයා උපත්දවා අනේකා අන්තරායාපි විනස්සන්තු අසේසතු බුද්ධෝති ලෝක සරණෝ බුද්ධෝ සූරියෝ තමෝනුදෝ ඒවං තං සර
නං කේමං බුද්ධෝමි සරණං වරං ගච්ඡාමි සරණං බුද්ධං නත්ථි මයිහං භයං සදා ධම්මෝති ලෝක සරණෝ ධම්මෝ සුරියෝ තමෝනුදෝ ඒවං තං සරණං නං කේමං ධම්මෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං ධම්මං නත්ථි මයිහං භයං සදා සංඝෝති ලෝක සරණෝ සංඝෝ සුරියෝ තමෝනුදෝ ඒවං තං සරණං කේමං සංඝෝමි සරණං වරං ගච්ඡාමි සරණං සංඝං නත්ථි මයිහං භයං සදා ජයෝ මුනින්දස්ස සුබෝධිමූලේ අහෝසිමරස්ස පරාජයෝහි උංගෝසයුන්දේව ගනාපසන්නා ඒතේන සත්චේන ජයස්සුමයිහං ජයෝමුනින්දස්ස සුබෝධිමූලේ අහෝසිමරස්ස පරාජයෝහි උග්ඝෝසයුං දේව ඝනාපසන්නා ඒතේන සච්චේන සුවත්ති හෝතු සංසාර සාරෝග විනීත නිසං සංනීත සාතං සුචිසාර දීසං සංධීරකං සොන්න තනුපලාසං සංහප දේසින් පනමේ හිසාසං සංසාහිගං කේ වලමෝහ නාසං
සංහාහකං මාර රණේ විසේසං සංසේවිතං දාසි මුදාරහසං සංහාර ධම්මං පනමේ සදාසං සංධාසගන්න සිත පාප නාසං සංනාප ධංසිං හතගෝර පාසං සංපාරගාමින් සුචිසාරවාසං සංපාර සංඝං පනමේ රසාසං සසර සැඩ පහර නවතා නිවන් බැඳ පැතිරන නැති දිරිමත් රන් පතකලෙද නිතර දිලෙන තුම් සදහම් දෙසන ලද වැතිර වඳිමි මගේ සම්බුදු මහිමි සඳ සැකතැන් දුරු කරන එලෙසින් මෝ නසන සුදැදුම් ලෙසින් මර යුදයෙහි දිවිරකින ඇසුරින් සතුට දෙන කෙලෙසුන් ඇති නසන නමදිමි බැතින් සිරි සදහම් මිනි පහන සහසැප දෙන නැසිය යුතු පවුහැම නසන බවබැමි සුනු විසුණු කරනිති ගුණපුරන ලත්න් සැප දමා පරතෙර වෙත නෙතයොමන වඳිනිමිනිති පතාපින් සරු මහාසඟන රත්නමාලී බන්ධන ගාථා ශ්‍රවණය කිරීම තුළින් දුටු කැමුණු ආරක්ෂක රජතුමා නිතර භාවිතා කළ බුදුගුණ ඇතුළත් ඒ ගාථාවන් ශ්‍රවණය කිරීම තුළින් පැරණි ආරක්ෂක ගාථාවන් ශ්‍රවණය කිරීම තුළින් ඔබට ආරක්ෂා සම්පත්තිය කායික මානසික නිරෝගීතාවය සැලසේවා සියලු දෙනාගේ සියලු කරදර බාධක දුක් පීඩා දුර වේ සියලුම යහපත් කටයුතු රැකී රක්ෂා ව්‍යාපාරික කටයුතු ඒ සියල්ල සිතුව පැතුම් අයුරින් සාර්ථක භාවයට පත් වේවායි ප්‍රාර්ථනා කරනවා.